මම අද ඔයාලට කියලා දෙන්නම් Windows 10 ISO ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න විදිය. ඒක ඩවුන්ලෝඩ් කරගන්න නම් ඔයා මුලින්ම Media Creation Tool කියන app එක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්න ඕන. මේ Media Creation Tool කියන app එක ඩවුන්ලෝඩ් කරගන්න ඔයා යන්න ඔයාගේ browser එකට address bar එකේ type කරන්න Windows 10 ISO file download කියලා enter click කරන්න. ඊට පස්සේ මේ අරන පිටුවේදී මේ පළවෙනි link එක උඩ click කරගන්න. ඊට පස්සේ website එකේ ටිකක් පහළට ගිහිල්ලා මේ create Windows 10 installation media යටතේ download tool now කියන එක click කරාම ඔයාලට media creation tool app එක download කරගන්න පුළුවන්. හරි මම මේ download කරගත්ත media creation tool app එක තමයි මේ තියෙන්නේ. දැන් ISO file එක අපිට Windows 10 ISO file එක download කරන්න නම් මේක අපි double click කරමු. ඊට පස්සේ මෙතන මේ පිටුවේදී මේ accept කියන බටන් එක ක්ලික් කරන්න. මෙතනදී මේ දෙවෙනි option එක create installation media USB flash drive DVD or ISO කියන එක select කරගන්න. ඊට පස්සේ next click කරගන්න. මෙතනදී language English United States තියෙනවා, edition Windows 10 කියලා තියෙනවා, architecture 64 තේරලා තියෙනවා. ඔන්න මෙතනදී both කියන එක දෙන්න පුළුවන්. ඔයා මේ 32 bit තියෙන සිස්ටම් වලට මේක දාන්න හිතාගෙන ඉන්නවා නම් both කියන එක දෙන්න පුළුවන්. මම මේක 64 තමයි දෙන්නේ. ඊට පස්සේ මෙතන next click කරගන්න. මෙතනදී ඔයාලට direct USB drive එකට මේක flash කරගන්න පුළුවන්. නැත්නම් කෙලින්ම අපි ISO file එක download කරන්න නම් මෙන්න මේ දෙවෙනි ටික එකට දෙවෙනි ටික එක select කරන්න. ISO එක බා ගන්න එක තමයි අපි මෙතන කරන්නේ. USB එකට direct flash කරන්නේ නැහැ. ඒ නිසා ISO file කෙනෙක් ටික එක දාලා next click කරගන්න. ඊට පස්සේ ඔයාගේ ISO file එක කොහෙටද save වෙන්න ඕන කියලා මෙයා අහනවා. ඔයා කැමති තැනක් මතින් තෝරලා දෙන්න පුළුවන්. desktop එකද, D එකද, ඔයාගේ C එකද, ඔයා කැමති තැනක් දෙන්න පුළුවන්. මන් D එක තෝරලා Windows 10 ISO කියලා දීලා save click කරනවා. දැන් ඉතින් ඔයාගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක අනුව මේකට යන කාලය තීරණය කරන්න වෙන්නේ. මොකද එක ඒරියා වලට ඉන්ටර්නෙට් ස්පීඩ් එක එහා මෙහා වෙන නිසා හරි කාලයක් මට නිගමනය කරන්න බෑ. කොහොම වුණත් පැයකට වඩා නම් අනිවාර්යෙන් යනවා. ඊට පස්සේ මේක ඩවුන්ලෝඩ් වෙලා කම්ප්ලීට් වෙනවා. ඉතින් ඔන්න ඔහොම තමයි Windows 10 ISO file එක ඩවුන්ලෝඩ් කරගන්නේ. ඉතින් මම මේක දැන් ඩවුන්ලෝඩ් වෙන්න තියලා වීඩියෝ එක මෙතනින් නවත්තනවා. මොකද මේකට සෑහෙන වෙලාවක් යන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි Windows 10 ISO file එක download කරගන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ගිහිල්ලා එන්නම්.